පින්වත්නි, චිතකේ ළඟ ඉන්නවා වැඩ ඉන්නවා හාමුදුරු නමක්. වැඩ ඉන්නේ කවුද? අනුරුද්ධ මහරහතන් වහන්සේ. බුදුරජාණන් වහන්සේගේ ඥාති සහෝදරයෙක්. දිවස්ලාභී භික්ෂූන්ගෙන් අග්‍රයි. උන්වහන්සේ ළඟට ගියා. ගිහින් ඇහුවා, ස්වාමීනි, චිතකට ගිනි තියෙනවා, ගිනි තියෙනවා, ගිනි ගන්න නෑනේ. මහා පුදුමයි. මොකද මේ? රජදරුවනි, උඹලගේ අදහස ඔහොම වුණාට දෙවියන්ගේ අදහස ඔහොම නෙමෙයි. දෙවියන්ගේ අදහස වෙනස්. ස්වාමීනි, දෙවියන්ගේ අදහස කොහොමද? ඊට පස්සේ කිව්වා, රජදරුවනි, මහා කාශ්‍යප මහරහතන් වහන්සේ හිමාලයේ සිට 500ක් භික්ෂු සංඝයා සමග වඩිමින් ඉන්නේ. උන්වහන්සේ වඩිනකන් දෙවියෝ චිතකට ගිනි තියන්න දෙන්නේ නැහැ. මොකද දෙවියෝ ප්‍රිය කරනම භික්ෂුන් වහන්සේ මේ සම්බුද්ධ ශාසනයේ කවුද? මහා කාශ්‍යප මහරහතන් වහන්සේ. මොකද පින්වත්නි, දෙවියෝ මේ තරම් උන්වහන්සේට කැමති? දිව්‍ය ලෝකයේ දෙව් සැප විඳින බොහෝ දෙනා දෙවිවරු දෙව්ලොව ගිහින් ඉපදිලා ඉන්නේ මහා කාශ්‍යප හාමුදුරන්ට දම් පූජා කළා. දුප්පතුන්ගේ මුනිවරයා පින්වත්නි මේ වැඩ හිටින්නේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ. පුංචි කතාවක් කියන්න. පින්වත්නි, මහා කාශ්‍යප මහරහතන් වහන්සේ දවස් 7න් 4 සමාපatti වලට සමවදිනවා. එක දිගට දවස් 7ක් සමාපත්තියට සමවැදිලා කිසිම ආහාරයක් වළඳන්නේ නැතුව සමාපatti සුවයෙන් වැඩ හිටිනවා. ඉතින් උන්වහන්සේගේ කෙස් රැවුල් වැවිලා පාංශු කූල සිවුරක් පොරවගෙන ඉන්නේ. රාත්‍රියට වැඩ ඉන්නේ සොහොනේ. කැලේ වැඩ හිටින්නේ. ඉතින් ධුතාංග 13ම රකින්නවා. මහා උග්‍ර තපස් රකින්නේ උන්වහන්සේ. පින්වත්නි, මහා කාශ්‍යප හාමුදුරුවෝ පිණ්ඩපාතේ වඩින්නේ පෝසතුන්ගේ ගෙවල් වලට නෙමෙයි. වඩින්නෙම දුප්පතුන්ගේ ගෙවල් වලට. හොය හොයා වඩිනවා හිඟන්නන්ගේ ගෙවල් වලට. පින්වත්නි, දවසක් මේ දුප්පතුන්ගේ මුනිවරයා වූ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ. පින්වත්නි, උන්වහන්සේ පොරවගෙන ඉන්නේ බුදුහාමුදුරන්ගේ සිවුර. මේ සම්බුද්ධ ශාසනයේ මේ වගේ අවස්ථාවක් වෙන කාටවත් ලැබිලා නෑ. ආනන්ද හාමුදුරන්ටවත් ලැබුණේ නෑ. අගසව් දෙනමටවත් ලැබුණේ නෑ. බුදුහාමුදුරුවෝ පොරවපු මහා පාංශුකූල සිවුරයි මේ දරාගෙන සිටින්නේ. මේ සිවුර මහා කාශ්‍යප හාමුදුරන්ට දීලා පොරවගත්ත වෙලේ මේ මහ පොළව පවා සෙලවුණා පින්වත්නි. භූමිකම්පාවක් ඇති වුණා. ඒ තරම් මහානුභාව සම්පන්න ගුණ තියෙන උත්තමයෙක්ටයි බුදුහාමුදුරුවෝ පොරවපු සිවුර දරන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් පින්වත්නි, ඒ උත්තමයාගේ දළදා හාමුදුරු නමක් ලංකාවේ වැඩ හිටින එක මොනතරම් භාග්‍යයක්ද? මහා කාශ්‍යප හාමුදුරුවෝ දුටුවා හා සමානයි. ඉතින් පින්වත්නි, මේ මහා කාශ්‍යප හාමුදුරුවෝ දවසක් දා පිණ්ඩපාතේ ගියා. දවස් 7ක් සමාපත්තියට සමවැදිලා. පින්වත්නි, දැන් සමාපත්තියට සමවැදිලා වැඩ හිටපු මේ ස්වාමින් වහන්සේට කවුරු හරි බත් හැන්දක් පූජා කළොත් ඒ පූජා කරන කෙනාට දවස් 7ක් යන්න කලින් සිටු සම්පත් ලැබෙනවා. කෝටිපතියෙක් වීමේ හැකියාව තියෙනවා. ඒ නිසා හැමෝම උත්සාහ කරන්නේ මහා කාශ්‍යප හාමුදුරන්ට බත් හැන්දක් පූජා කරන්න. දෙව්ලොව දෙවිවරු පින්වත්නි බත් මුට්ටි 500ක් උස්සගෙන ආව දවසක් ද මහා කාශ්‍යප හාමුදුරන්ට පුදන්න. මහා කාශ්‍යප හාමුදුරුවෝ බැනලා එලව ගත්තා. පස්සේ ශක්‍ර දෙවි රාජයා හිඟන්නෙක්ගේ වෙස් අරන් ඇවිල්ලා මහා කාශ්‍යප හාමුදුරන්ට බත් පූජා කළා. ඒව කියන්න වෙලාවක් නෙමෙයි. අන්තිමේදී මහා කාශ්‍යප හාමුදුරුවෝ දැඩි ලෙස දොස් කිව්වා ශක්‍ර දිව්‍ය රාජයාට. දිව්‍ය රාජය ඔබ මේ වගේ වංචාවක් කළේ ඇයි? ඔබ දෙවියන්ටත් අධිපති. අනේ ස්වාමින් වහන්සේ පේන්නේ නම් කට්ටියට එහෙම තමයි අපි දිව්‍ය ලෝක සැප විඳිනවා වගේ. දිව්‍ය ලෝකෙට අලුතෙන් තුන් දෙනෙක් ඇවිල්ලා ඉන්නවා චූල රත, මහා රත, අනන්ත වර්ණ කියලා. ඒ අය මට වඩා හරි ලස්සනයිනේ. ඉතින් ලස්සනයිනේ ස්වාමින් වහන්සේ. ඉතින් මම අන්තఃපුරේ ස්ත්‍රීන් එක්ක උද්‍යානයට යනවා ක්‍රීඩා කරන්න. අර තුන් දෙනා ඉස්සරහට එනවා. එනකොට ඒ අයගේ ශරීරයේ එළියෙන් මගේ එළිය යට යනවා. මට විලි ලැජ්ජයි. ඒ නිසා මම මාලිගාවට යනවා කිව්වා. මගේ නෝනලා ටික බලන්නේ අර දිව්‍ය කුමාරවරු දිහා කිව්වා. මා ගැන බලන්නේ නෑ කිව්වා. ලස්සන අය ගැන කිව්වා බලන්නේ. ඉතින් ස්වාමීන් වහන්සේ මට වඩා දුප්පතෙක් තවත් ඉන්නවද? හොඳයි හොඳයි. මෙදා සැරේ හොරට දන් පිදුවට කමක් නෑ. ආයෙ එහෙම මෙහෙම හොර වැඩ කරන්න එපා කිව්වා. වංචාවෙන් මට දන් දෙන්න එපා කිව්වා. ස්වාමීන් වහන්සේ හොරට දීපු බතක් නිසා මට පින් ලැබේද? දේවේන්ද්‍රය හොරට කෑවත් බත් බඩ පිරෙනවනේ, තට පින් ඇත කීවා. අනේ එහෙනම් මට ඕනේ එච්චරයි කියලා සතුට ප්‍රකාශ කරමින් පින්වත්නි ශක්‍ර දිව්‍ය රාජයා උදන් අනමින් ගියා දිව්‍ය ලෝකෙට. බලන්න පින්වත්නි, දෙවියන්ට අධිපති ශක්‍ර දිව්‍ය රාජයා පවා හිඟන වෙස්සරම් මහා කාශ්‍යප හාමුදුරන්ට දන් පිදුවේ උන්වහන්සේ සතුව තියෙන ඒ අනන්ත සීලාදී ගුණ බලය නිසා. පින්වත්නි මහා කාශ්‍යප හාමුදුරුවෝ එහෙමනම් අපේ ශාස්තෘන් වහන්සේ වූ ලොවුතුරා බුදුරජාණන් වහන්සේ මොනතරම් මහානුභාව සම්පන්නද කියලා ටිකක් හිතන්න. අපේ ශාස්තෘන් වහන්සේ. ඉතින් පින්වත්නි මහා කාශ්‍යප හාමුදුරුවෝ ඔන්න ඔය වගේ දුප්පතුන් ළඟටමයි යන්නේ. දුප්පතුන් ළඟට යන නිසා දෙවියොත් හිඟන්නොන්ගේ වෙස් ගන්නවා. මොකද දිව්‍ය විලාසයෙන් ආවට දන් පිළිගන්නේ නෑ. දවසක් ද පින්වත්නි මහා කාශ්‍යප හාමුදුරුවෝ පිණ්ඩපාතේ ගියා. යනකොට පාර අයිනේ හිටියා ලාදුරු හැදිලා ඇඟ කුණු වෙච්ච මිනිස්සෙක්. ලාදුරු දන්නවනේ ලාදුරු රෝගියා. ලාදුරු හැදිලා ඇඟ කුණු වෙච්ච මිනිස්සෙක්. පින්වත්නි මේ මිනිස්සයාගේ ඇඟිලි කුණු වෙලා, අතපය කුණු වෙලා හැරව ගලනවා. ඔය දකුණු පැත්තේ ඡායාරූපයෙන් පේන්නේ ලාදුරු රෝගියාගේ ඡායාරූපයක්. ඉතින් පින්වත්නි මේ ඇඟිලි කුණු වෙලා මුළු ඇඟේම ගෙඩි දාලා වන වෙලා හැරව ගලනවා. කිසි කෙනෙක් යන්නේ නෑ ළඟට. නිලමැස්සෝ වහනවා, කුණු ගඳ හමනවා හැමතැනම. මහා කාශ්‍යප මහරහතන් වහන්සේ කල්පනා කළා මේ මනුස්සයාට පිහිටක් වෙන්න ඕන. මේ මනුස්සයා ළඟට මං පිණ්ඩපාත වැඩියොත් ඒකාන්තයෙන්ම මේ මනුස්සයාගේ ඊළඟ ආත්මය සුගතිය. මොහුට පිහිට විය යුතුයි. නැත්තම් දුගතිය උපදින්න පුළුවන්. උන්වහන්සේ වැඩියා පින්වත්නි. හිඟන්නා ඒ වෙලේ කෑම කකා හිටියේ. පින්වත්නි කෑම කන්නේ කොහොමද? අතින් අල්ලලා. අතේ තියෙන හැරව දැන් අර ආහාරය ගෑවිලා තියෙන්නේ. විෂ සහිත හැරව ලේත් එක්ක ගෑවිලා. පින්වත්නි මහා කාශ්‍යප හාමුදුරුවෝ වැඩ හිටිනවා ඒ හිඟන්නා ඉස්සරහා. හිඟන්නා කල්පනා කළා මුන්වහන්සේ මගේ ළඟට වැඩි ඒ කිසියම් දෙයක් බලාපොරොත්තු වෙන්නේ. අනේ දුප්පත් මං මොනවද දෙන්නද? දෙන්න තියෙන්නේ මං මේ කකා ඉන්න ආහාරේ නොකාපු පැත්ත විතරයි කියලා ඒ කකා හිටපු ආහාරේ කමින් සිටපු ආහාරය දෙකට කැඩුවා. කඩලා අර හොඳ පැත්ත හැරව සහිත අත් දෙකෙන් අල්ලලා පාත්‍රයට ගිහිල්ලා පූජා කරනකොට පින්වත්නි අර කුණු වෙච්ච ඇඟිල්ලක් හැරවත් එක්ක පාත්‍රය ඇතුළට වැටුණා. පාත්‍රය ඇතුළට වැටුණා. මහා කාශ්‍යප හාමුදුරුවෝ ඒක දැක්කා. මේ වෙලේ අර ලාදුරු රෝගියට මහා පුදුමාකාරයේ හිත වේදනාවක් ඇති වුණා. ඇයි? අනේ මුන් වහන්සේ මේ දානේ දැන් වළඳයිද? මුන් වහන්සේ දැන් මේ දානේ වළඳයිද? ඇයි? හැරව සහිත ඇඟිල්ල වැටුණ පාත්‍රයට. විසික් කරයි කියලා හිතුවේ කෑම ටික. මහා කාශ්‍යප හාමුදුරුවෝ මේ මිනිහයාගේ හිත දැක්කා. දැකලා බිත්තියක් සමීපයට වැඩිය පාර අයිනේ. බලන්න. වැඩලා අර හැරව සහිත ඇඟිල්ල පැත්තකින් තිබ්බා. පැත්තකින් තියලා මොකද කළේ? අර සැරව සහිත නීරස ආහාරය කිසිම වෙනසක් නැතුව පින්වත්නි අර රෝගියා කෙරෙහි කරුණාවෙන් වැළඳුවා. ආර්ය සෘද්ධියේ උත්කෘෂ්ට භාවයට පැමිණ මේ මහානුභාව සම්පන්න අනුබුදු මහා කාශ්‍යප මහරහතන් වහන්සේට පින්වත්නි වළඳන කොටත් වැළඳුවයින් පස්සෙවත් කිසිම පිළිකුලක් ඇති වුණේ නෑ. පින්වත්නි අර හිඟන්නා හරි සතුටු වුණා. රෝගියා හරි සතුටු වුණා. අනේ සාදු සාදු මං වගේ රෝගියෙක් දීපු මේ ආහාරය වැළඳු මේ උත්තමයා මට පිහිටටමයි වැඩි. සාදු සාදු කියලා සතුටු වුණා. වැඩි කල් ජීවත් වෙන්න හම්බුන්නේ නෑ. මැරුණා. මැරිලා ගිහිල්ලා කොහෙද ඉපදුනේ? දිව්‍ය ලෝකෙ ඉපදුනා. පින්වත්නි මෙහෙම මහා කාශ්‍යප හාමුදුරන්ට දම් පුදලා දෙව්ලොව ඉපදිච්ච දෙවිවරුන්ගේ ප්‍රමාණය විශාලයි. මේ දෙවිවරු ආදාහනයට රැස් වෙලා හිටිය බුදුහාමුදුරන්. දෙවිවරු බැලුවා අපේ ස්වාමින් වහන්සේ කෝ කියලා. පින්වත්නි අපිත් එහෙමයි නේ දැනුත් හිතවත් හාමුදුරු කෙනෙක් හරි නෑයෙක් හරි හිටියොත් උත්සවයකට ගියපුවම අහනව නේද කෝ කෝ අර නෑ ආවද? කෝ අපේ ස්වාමීන් වහන්සේ වැඩලද කියලා බලනවනේ. දෙවිවරු බැලුවා මහා කාශ්‍යප හාමුදුරුවෝ සඟ පිරිසේ නෑ. දිවසින් දැක්ක වඩිනවා අතරමඟ. දැනුත් එහෙමනේ පින්වත්නි. ලොකු අම්මා එනකන් රට ඉන්න, බාප්පා එනකන් ආදාහනය කරන්න දෙන්න එපා කියලා. එහෙම කියනව නේද දැනුත් මිනිස්සු? ආන් ඒ වගේ පින්වත්නි දෙවියෝ සෑයේ චිතකයට ගිනි තියන්න දුන්නේ නෑ. මහා කාශ්‍යප හාමුදුරුවෝ වඩිනකන් අපේ හාමුදුරුවෝ එනකන් ගිනි තියන්න දෙන්නේ නෑ කියලා. හා හොඳයි ස්වාමීනි, එහෙනම් දෙවියන්ගේ කැමැත්ත එසේම වේවා, එහෙනම් අපි ගිනි තියන්නේ නෑ කියලා කිව්වා. පින්වත්නි සුළු මොහොතකින් මහා කාශ්‍යප මහරහතන් වහන්සේ 500ක් සඟ පිරිසත් එක්ක කුසිනාරාවේ මකුට බන්ධන චෛත්‍ය ස්ථානයට වැඩියා. වඩිනකොට පින්වත්නි දේහයවත් දකින්න බැරි විදියටයි කටයුතු සලස්ලා තිබුණේ. කොහොමද තිබුණේ? 500ක් සිවුරු වලින් ඔතලා, 500ක් කපු පුළුන් වලින් ඔතලා, තෙල් දෙනක තැන්පත් කරලා, තවත් තෙල් දෙන තවත් දෙනකින් වහලා සඳුන් දරසෑයක ඇතුලේ තැන්පත් කරලා තිබුණේ. කොහොමනම් දකින්නද ශ්‍රී ශරීරය? පින්වත්නි ඒ අවස්ථාවේ මහා කාශ්‍යප හාමුදුරුවෝ දොහොත් මුදුන් තියලා සිවුර ඒකාංශ කරලා පොරෝගෙන බුදුහාමුදුරන්ගේ චිතකය වටා ප්‍රදක්ෂිණා කරනවා. ප්‍රදක්ෂිණා කරන ගමන් මෙන්න මෙහෙම හිතනවා. භාග්‍යවතුන් වහන්සේගේ හිස මෙතනය, සිරිපතුල් මෙතනය කියලා අධිෂ්ඨාන කළා. කරලා හරියටම සිරිපතුල් පිහිටපු තැන වැඩ හිඳලා දොහොත් මුදුන් තියලා මහා ප්‍රබල අධිෂ්ඨානයක් කරනවා. මොකද්ද මේ අධිෂ්ඨානය? ස්වාමීනි තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ, මේ ඔබ වහන්සේට මගේ අවසාන වැඳීමයි. දහසක් අර ඇති චක්‍ර ලක්ෂණයන්ගෙන් සමන්විත උතුම් සිරිපා යුවළ ස්වාමීනි. රෙදි පටල 500ක් කපු පුළුන් පටල 500ක් තෙල් දෙනත් දරසෑයක් දෙබාය කරගෙන ඇවිල්ලා මගේ හිස මත පිහිටන සේක්වා කියලා කාරුණික ඉල්ලීමක් කළා. ආශ්චර්යයි පින්වත්නි, රෙදි පටල 500ක් කපු පුළුන් පටල 500ක් තෙල් දෙනත් දරසෑයක් බිඳගෙන පින්වත්නි ඇවිල්ලා මහා කාශ්‍යප මහ රහතන් වහන්සේගේ ශ්‍රී ශරීරයේ හිස මත පිහිටිය සිරිපතුල් යුවළ. මහා කාශ්‍යප හාමුදුරුවෝ පින්වත්නි දොහොත් මුදුන් තබලා සිරිපතුල් අල්ලගෙන බුදු ගුණ ගායනා කරමින් වන්දනා කළා සිරිපතුල්. පින්වත්නි ආශ්චර්යයි, තෙල් බින්දුවක්වත් සෑයෙන් පිටට ගියේ නෑ, හෙල්ලුනේ නෑ. ආයිත් සිරිපතුල් දෙක අර 500ක් ස්වාමීන් වහන්සේලාත් වන්දනා කරායින් පස්සේ තිබ්බ තැනටම සිරිපතුල් දෙක ගිහිල්ලා තැන්පත් වෙලා බුද්ධානුභාව බලෙනුත් දේවතානුභාව බලෙනුත් චිතකය ගිනිගත්තා..